आगमिक विश्वविद्यालय नालंदा नालंदा नालम किए नेलुमला नेलुमला प्राज्ञावे संकेत दा देनवा नाने देने नालंदा प्राज्ञावे देने नालंदा बुद्धि वे देने नालंदा नालंदा विश्वविद्यालय पश्चिमी सतवर्षे कुमार गुप्त राज्यकाले हेदुए इट पसिए हतविनी सतवर्षे हर्षवर्धन राज्यकाले प्रति संस्करण के लिए इट पसिए नवीनी सत्वर्षे देवपाल राज्यकाले प्रति संस्करण के लिए दलसनी सत्वर्षे मोगल अधिराज बरुए बख्तियार खालजी संपूर्ण नालंदा विश्वविद्यालय विनाश करा पसिए विशाल कंदक इंग्लिश जाति के एलेक्जेंडर कनिंग हम कनिम करा एक वर्ग किलोमीटर कनिम करा चीन जाति के होवेनसांग में नालंदा विश्वविद्यालय शिष्य एवं आचार्य पुतिये नालंदा विश्वविद्यालय दिगे 10 किलोमीटर पल्ले 5 किलोमीटर शिष्य 10-10 गुरुवारे 1-10-5 होवेनसांग देश आटन वार्ता पुस्तकालय तुनक पुस्तकालय नम एक रत्न दधी एक रत्न सागर एक रत्न रंजक में पुस्तकालय तटु नमेक हाय मासिक इनगत्ता पंडित सील भद्र बंगाल जाति के भिक्खु धर्मपाला श्रीलंका जाति के मैं नालंदा विश्वविद्यालय उपकुलपति पंडित सील भद्र हतविनी सत्वर से भिक्खु धर्मपाला नवविनी सत्वर से अनंगार्धा पाला ने में भिक्खु धर्मपाला मैं गेट हुआ अलुत गेट हुआ मूल गेट ने मैं एक एक शिष्य ने कामरे मैं कामरे गुप्त राज्य काले इट पसिए प्रति संस्करण के लिए हर्षवर्धन राज्य काले इट पसिए प्रति संस्करण के लिए देवपाल राज्य काले मेलेवेल पश्चिमी सत्वर से मेलेवेल हतविनी सत्वर से मेलेवेल नवविनी सत्वर से राज्य काले तुने कहे दुए मेलेवेल गुप्त राज्य काले मेलेवेल हर्षवर्धन राज्य काले मेलेवेल देवपाल राज्य काले पश्चिमी सत्वर से हतविनी सत्वर से नवविनी सत्वर से विनाश करा प्रति संस्करण के लिए विनाश कर प्रति संस्करण के लिए मेह लिंद मेह संघावास लिंद पानी जले मेह दे कामरे हाल गबड़ा आहार गबड़ा धन निगारे ओके मेह बुद्ध हुगे बुद्ध कुटी एक काले
लाइट ने, आलोक ने, इलेक्ट्रिसिटी ने, मैं आलोके, मैं गेटवे, द्वीपते, मैं गल चंद्रकांत पासान, चंद्रकांत पासान, आलोक प्रावर्तने, आलोक प्रावर्तने, बुद्ध गेटे एलिए, ओके, बंदा, मैं लिंदा बातुरे ने अपि तेरुतरम शिष्य दहा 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 शिष्य की दहा दहा हामद्रु अदान ने दुष्कर जीवित कर्कश जीवित भावना कुटी भित्ते पललाई अड़ी दहाई फीट शीत काले उष्ण काले शीतल स्वाभाविक एयर कंडीशन मैं ओकुमे कंक्रीट अलुता भारतीय पूरा विद्या संरक्षण करना एक आले जल प्रवाहने कानू पद्धति एंड नालंदा विश्वविद्यालय पीरमी शिष्य पमेना सॉरी नो चांस बड़ी दहा दहा भिक्षु भिक्षुनी ने में ये चाले पिरमी बिद्रा सॉरी ये चाले पिरमी ज्ञान ने अयो हाँ बट मे काले चेंज मे काले लेडीज अरा महामुगलाना सारी पुत्रा गमा उपतिशा मुगलाना गमा कोलित इट पसिए सारी पुत्रा धातु अस्तुपे हेदुए इट पसिए सम्राट शोक राज्य बरुए बौद्ध पांसल हेदुए इट पसिए कुमारगुप्त राज्य काले बौद्ध विश्वविद्यालय हेदुए समय स्थाने सारी पुत्रा धातु स्मारक सारी पुत्रा धातु चैत्य पूजनीय स्थाने मुगलाना धातु स्तूपे सांची तो मैं लाइन ओकुमे पांसल मे लाइन ओकुमे संघावास संपूर्ण भिक्षु नेवासिका घर බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු මේ පින්බිම පිළිබඳව මේ පින්බිමේ තිබෙන වටිනකම පිළිබඳව වගේම බුදුරජාණන් වහන්සේ කල්ප ගණනාවක් පුරාවටම මේ පින්බිම කරා වැඩම කරන්නට පෙර ආතුව සසරේ විවිධ ආත්ම භාවයන් ලැබපු ආකාරයේ පිළිබඳ අවබෝධය ඇති කර ගන්නට පිවතුනේ මේ පින්බිම බුද්ධ ගයා පින්බිම ලෞතරා බුදුරජාණන් වහන්සේලා සම්බුදු පදවියට පත්වන අවිජ්ජහිත පින්බිමක් වශයෙන් තමයි මේ පින්බිම හඳුන්වන්නේ
අවිජිත පිම්බිම කියලා කියන්නේ අත් නොහරිනවා කියන අදහස කවුරුන් විසින්ද බුදුවරුන් විසින් බුදුවරුන් විසින් අත් නොහරින අවිජිත පිම්බිම තුල තමයි අද දවසේ අපි අෂ්ටාංග උපෝසත සීලය සමාදන් වුණේ කියලා අප්‍රමාණ ලෙස සතුට ඇති කර ගන්නට මහා පරිනිබ්බාන සූත්‍රයේදී වගේ ලෝතුරා අග්‍රජානන් වහන්සේ දේශනා කරනවා හඬන වැළපෙන ශෝකවන ආනන්ද හාමුදුරන් වහන්සේ ආමන්ත්‍රණය කළා ආනන්දය හඬන්ට වැළපෙන්න කාර්ය නැහැ බුදු සිරිතට අදාළ සතර ස්ථානයක් තිබෙනවා ඒවා යම් කෙනෙක් සදහැසිතින් දැකලා වැඳලා සිත් පහදවගෙන ධර්ම සංවේගය ඇති කරගන්නව නම් ඒ අය පංචානන්තරී පාප කර්ම කරලා නැත්නම් නිවන් දකින්න ආත්මය දක්වාම ඒ පින උපනිශ්‍රේ කරගන්නවා කියලා දේශනාව තුල දක්වනවා. සිද්ධාර්ථ කුමාරෝපත්ති සිදුවෙච්ච උතුම් ලුම්බිනිය බෝසතාණන් වහන්සේ දසමාර සීනාවන් පරාජයට පත්කොට ලෝතුරා සම්බුදු පදවියට පත් වූ උතුම් බුද්ධ ගයාව අවබෝධ කරගත් දහම ප්‍රථමයෙන්ම පස්වග තවුසන්ට දේශනා කරන්ට යදුණු බරණැසිසිපතනාරාමය හා පිරිනුවන් පාවදාළ කුසිනාරානුවර ලුම්බිනිය බුද්ධ ගයාව බරණැස කුසිනාරානුවර කියන මේ සතර ස්ථාන වලින් එක් ස්ථානයක් හරි සදහැසිතින් වදින්ට කියනව හැබැයි මව මෙරීම පියා මෙරීම බුදුන් ගිරහතුන් ගිලේ සැලවීම හා සංඝ බේදය කියන පංචානන්තරීය පාප කර්ම කරලා නැති ඇත්තන්ට නිවන් මාර්ගය විවර කරගත් ශක්ති සම්පන්න පින්කමක් බවට ඒ පින්කමපත් වෙනවා කියලා මහා පරිනිබ්බාන සූත්‍රයේදී දේශනා කරනවා කල්ප ගණනාවක් ජීවිත ආත්මභාවය ලැබුවා කියලා කියනවා නදී සූත්‍රේ පබ්බද සූත්‍රේ සන්තාප කියන සූත්‍ර ධර්මවල හරි අපූර්ව උපමානුසාරීව මේ කල්පයේ කියන එක රුත්‍රාත්‍ර ඥාන වහන්සේ පැහැදිලි කරනවා ගම්දානම් ගඟේ තිබෙන වැලි කැට ටික ගණන් කරන්න පුළුවන් ඉහළට පහළට අවද වූ දවසක අවසන් වෙනකොට ඉදාටයි කල්පය අවසන් වෙනවා මහා මේරු පර්වතයේ සිනිඳු රෙද්දක් අරගෙන පිරිමැදලා කවදාහොව දවසක මහා මේරු පර්වතයේ ශ්‍රේවලා යනවා ඉදාටයි කල්පය අවසන් වෙනවා ඒ වගේම යතුණක් දිග යතුණක් ගැඹුර යතුණක් පළල වලක් ආවාටයක් සකස් කරනවා පිටුතන යතුණක් කියන්නේ ගව් හතරක් යතුණ එකයි ගව්වකට හැතැම් හතරයි එක පැත්තකට යනු ඇතැම්ම 16ක් තිබෙනවා මේ ගව් ගණන් දිග පළල මේ වලට අප පුරවනවා අවුරුදු 100කට වතාවක් එක අබෑටියක් ඉවත් කරනවා අවතකෝ දවසක මේ වලේ අප ටික ඉවර වෙනවද ඉදාටයි කල්පය අවසන් වෙනවා මේ විදියට සීමාතික්‍රාන්තව කාලයක් වසර ගණනාවක් මේ භවය කියන එක කල්පය කියන එකට උදාහරණ සපේමි ලෝතුරා ත්‍රිජානන් මහසී දේශනා තුල දැක්වේ ඊසා විසාල ගණනාවක් කල්ප ගණනාවක් මේ භවයේ තුල අපි සැරිසරනවා සසල තුල සැරිසරනවා සැරිසරලයි මේ බුද්ධත්වයට පත් උනේ කියලා උන්වහන්සේ දේශනා කරද්දී පිමුතුනේ බෝසත් වරේ බුද්ධත්වයේ පරා ගමන් කරන ආත්ම භාවයේදී ප්‍රධාන වශයෙන්ම යුග දෙකක් පසු කරනවා අනියත විවරණ යුගය හා නියත විවරණ යුගය කියන මේ ප්‍රධාන යුග දෙක පසු කරද්දී හිතන්ට අනියත විවරණ සමයේදී විතරක් බුදුරජාණන් බෝසතාණන් වහන්සේට බුදුරජාණන් වහන්සේලා පමණක් 512000 දිනා මුණ ගැහෙනවා තුන්වන සතියේ සක්මන් සුවේන් වැඩ හිටපු ස්ථානයේ තමයි අප ඉදිරියේ මේ මලින් සරසල තියෙන්නේ ඔබ එන වග දැනගෙනද කොහෙද මලින් සරසල තියෙනවා බෝධීන් වහන්සේටත් අනිමිස ලෝචන ස්තූපයටත් අතර මග බිම උන්වහන්සේ සක්මන් සුවේන් වැඩින්ට තෝරගත්තා අද ආරක්ෂිත වැටක් වශයෙන් මේ සක්මන් මළුව සකස් කරලා තියෙනවා අඩි 53ක් දිගට අඩි 3හමාරක් පළලට අඩි 3ක් උසට මේ සක්මන් මළුව තුල ඔබම ඔබ වැඩම කරන බුදුරජාණන් වහන්සේ පිඟුතුනි බුදුහාමුදුරුවන්ගේ ශ්‍රීපතුල තුල 108ක් මගුල් ලකුණු පිහිටලා තිබෙනවා
සස්තික දෙකය නදවට දෙකය සිරිවස දෙකය අවතංශ දෙකය බද්ද්‍රයානික දෙකය ආදී වශයෙන් දක්වන බුදුරජාණන් වහන්සේ නමකගේ ශ්‍රී පාද පත්මය තුල පිහිටපු ඒ 108ක් මගුල් ලකුණු එක් වලින් යුක්ත ශ්‍රී පාදය එක වතාවක් පිහිට වූ ලංකාවේ ශ්‍රී පාද ස්ථානයේට අපි කොච්චර ගරු බුහුමන් කරනවද වඳිනවද පුදනවද හිතන්ට සතියක් පුරාවටම ඔබමව වැඩම කරද්දී ශ්‍රී පාද පත්මය මේ මහ පොළවේ කී සැරයක්නම් ස්පර්ශ වන්නට ඇද්ද බුදු පාද ස්පර්ශයට ලක් වෙච්ච බිමයි අද අපි වන්දනා කරන්නේ කියලා සතුට ඇති කරගමු පිංගුතුනි බුදුරජාණන් වහන්සේ මේ පිම්බිමේ ඔබම වැඩම කරද්දී උන්වහන්සේගේ ශ්‍රී පාදයේ මහ පොළවේ ස්පර්ශ වෙනකොට මහ පොළවෙන් පියුම් මතු වුණා ඒ පියුම් සංකේතවත් කරන්නට මේ ආසනයේ උඩ පියුම් 19ක් සකස් කරලා තියෙනවා පියවර 19ක් ඔස්සේ ඔබ මොබ වැඩම කිරීම සනිටුහන් කරන්නට ඒ සිදුවීම් සිදුවෙච්ච තුන්වන සතිය වැඩ හිටපු විවේක සුවේන් සක්මන් සුවේන් වැඩ හිටපු සක්මන් මළුවටද මාගේ නමස් අජපල් නිග්‍රෝධ වෘක්ෂ කියලා මේ දැන් මේ පූර්වයේ සඳහන් කරලා තිබෙනවා අජපල් නුගරුක පීටි ස්ථානය සනිටුහන් කරන්නටයි මේ දැන් මේ පූර්ව සාසෝක ස්තම්භය සකස් කරලා තියෙන්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ පස්වන සතියේ වැඩ හිටපු ස්ථානය අජ කියන්නේ එළුවෝ එළුවෝ බලා ගන්න අය හෙවණට හිටපු ගහ පස්වන සතියේ මේ ස්ථානයේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නකොට හරීම අහංකාර උඩඟු බමුණෙක් එනවා බුදුහාඳුරු මුණ ගැහෙන්න කියන දෙයක් අහන්නෙම නැති ගරු කරන්නේ නැති කිසිම කෙනෙකුට ගරු කරන්නේ නැහැ. ඒ බමුණා නමින් හුහුංක බමුණා. මේ හුහුංක බමුණ බුදුහාමුදුරුවන් ළඟට ඇවිදලා අහනවා නියමම බ්‍රාහ්මණයෙක් වෙන්නට මොනවද කරන්න ඕන? රාගාදී කෙලෙස් දුරු කරන්න, සීලාදී ගුණ ධර්ම අනුගමනය කරන්නට, ගරු කළ යුතු ඇත්තන්ට ගරු කරන්නට පිදී යුතු ඇත්තන් පුදන්ට මාන්නේ අධික නැති කරගන්නට නිහතමානීකම ඇති කරගන්නට එහෙම කරන කෙනාට නියමම බ්‍රාහ්මණයෙක් බවට පත්වෙන්න පුළුවන් කමක් ලැබෙනවා කියලා හුහුංක බ්‍රාහ්මණයාට බ්‍රාහ්මණ ධර්මයන් සිහිපත් කළේ පස්වන සතියේ අජපල් රුක්ෂයේ මුල වැඩෙදී දෙවෙනි කාරණාව තමයි තණ්හා රති රගා කියන මාර දෝවරු නැවත වතාවක් බුදුරජාණන් වහන්සේ දමණය කර ගැනීමේ අදහසින් පැමිණිලා පරාජයට පත්ුණේද මේ ස්ථානයේ ධ්‍යාන සුවයෙන් වැඩ ඉන්නවා කියලා අදිස්ථාන කරගත්තම එහෙම වැඩ ඉදිද්දී නොනවත්වාම වැහි වයින්වයි මේ වැස්සේදී බුදුරජාණන් වහන්සේ ධ්‍යානයෙන් නොමෙදී වැඩ ඉදිද්දී මුචලින්ද නාගරාජයා තමයි බුදුරජාණන් වහන්සේට සෙවන ලබා දුන්නේ රැකවරණය සලසල දුන්නේ අපා සතෙකුගේ කරුණාවට ලක් වෙච්ච අවස්ථාව අපා දෙපා සිව්පා බහුපා සියලු සත්වයන්ගේ කරුණාවට බුදුරජාණන් වහන්සේ ලක්ුණේ උන්වහන්සේ තුල තිමිච්ච මහා කරුණාව මෛත්‍රිය පුරිස ධම්මසාරති උතුම් බුදු ගුණය නිසාවෙන්මයි පාරිලේ ඇතා නාලාගිරි හස්ති රාජයා ආලවක යක්ෂයා තවත් නිදසුන් වශයෙන් දක්වන්නට පුළුවන් කමක් ලැබෙනවා අපා සතෙකුගේ කරුණාවට ලක් වෙමින් හයවන සතිය වැඩ හිටපු බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා කියලා බුදුහිමියලමෝනි අයවේනි සතියට සමවැද සිටියා සමවත් සුවයට නාරජු රැක වාරණය දුන්නා
අපේ ජීවිතයේ නිදුක් නිරෝගී භාවය චිර ජීවනයේම සැලසේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙන අපි හැමෝම එකතු වෙලා බුද්ධ වන්දනාව සිත කරමු සද්ද නගල මා සමග ගාථා සජ්ජායනා කරමි නමෝ තස්ස භගවතු So दीर्घ संसारी මේ නගරයේ හිටපු මේ ගමේ හිටපු ධනවත් මේ සිටුතුමා සිටුතුමාගේ දුව තමයි සුජාතා තරුණ කුල කුමාරයෙක් හැටියට දවසක් කිනෝ මේ රුගරුක අපියසට එවිටilla ඒ කාලේ මිනිස්සු බලවත් ලෙස විශ්වාස කළා උක්ෂ දේවතාවන් පිළිබඳව ඒ නිසා මෙතනට ඇවිදින් මේ නුකරුකට අධිපති දෙවියන්ට බාණයක් ඉපගාන අනේ මම තරුණ වයසට පත් වුණාම කවදා හරි මට හොඳ ගුණයහපත් स्वामी पुरुषेक ලැබේවා කියලා. ඒ වගේම වාසනාවන්ත අම්බලා. නේද? අද ඊයේ නෙවෙයි ඈත අතීතයේ ඉඳලා විශේෂයෙන් ඉන්දියානු සමාජයේ තිබුණු මුල්බැසගත් ආකල්පයක් තමයි අම්මට තාත්තට මොක්ෂේ ලබන්නට නම් පුතෙක් ඕනේ කියලා. මොකටද පුතේ? අම්මා තාත්තා මැරුණට පස්සේ आत्मयुट इंदिया
කාන්තාව පුතෙක් ලබන්නට ලොකු ප්‍රාර්ථනාවක් කරනවා ඒ නිසා තමයි දා සුජාතා සිටු දියණිය මෙතරට ඇවිදින් මේ නුගරුකට අධිපති දෙවියන්ට බාර වුණේ මම ජීවිතය රැස් කරගත් සියලු පින් මේ දෙවියන්ට අනුමෝදන් කරනවා දෙවියන්ගේ දේව ආශිර්වාදයෙන් මට හදේ සරණ බන්දනයක් යන්ට වාසනාවන්ත පින්වත් පුත් කුමාරයෙක් ලැබෙන්න දෙවි ආශිර්වාද කෙරේවා කියලායි බාර වුණේ අපි දැන් ඉන්නේ කොහෙද විශාලා මහානුවර ඉන්නේ කොහෙද ඉන්නේ විශාලා මහානුවරට අපි ආවේ මගේ භාග්‍යවත් බුදු පියාණන් වහන්සේගේ ජීවිතේ බොහෝ කලක් ගත වෙච්ච මේ රමණීය සුන්දර නගරේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය ඒ උතුම් පින්බිම දැක බලාගෙන වැඳ පුදාගෙන යන්නට ඒ යන ගමනේදී මේ පළමුවෙන්ම ආවේ එදා භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ කුසිනාරාවේ පිරිනිවන් පෑවාට පස්සේ උන්වහන්සේගේ සම්බුදු ශරීරයේ ධාතුන් වහන්සේලා ද්‍රෝණ අටකට වෙන් කරලා රාජ්‍ය අටකට බෙදලා වෙන් කරලා ඒ රජවරුන්ට බාර දුන්නාට පස්සේ එදා මේ ලිච්ඡවි රජවරු මේ රටේ රජකම් කරපු මේ රාජධානියේ පාලකයෝ එදා කුසිනාරාවට ගිහිල්ලා තමන්ට ලැබුණු බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා පුද සත්කාර කරමින් ඇතු පිට තියාගෙන පුද පෙරහැරින් රැගෙන ඇවිදින් තැන්පත් කරලා ඉදිකරපු දාගැබ පිහිටපු ස්ථානය තමයි මේ ස්ථානය මේ ස්ථානේ අපි හඳුන්වන්නේ ලිච්ඡවි ධාතු ස්තූපය කියලා මොකක්ද මේ ලිච්ඡවි රජවරු මගේ බුදුහාමුදුරන්ගේ ධාතුන් වහන්සේලා තැන්පත් කරලා එදා අහස උසට මහදාගැබක් මේ ස්ථානේ ඉදිකලා එදාගැබ තිබුණු ස්ථානේ නටබුන් තමයි මේ තිබෙන්නේ දාගැබකෝ ඈ ඈ කොහොතයිත්තේ ඔලෝ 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 ඩෝන්ට් ටච් චෛත්‍ය සම්පූර්ණයෙන්ම විනාශ කරලා කවුද මුගල් පාලකයෝ විශාලා මහනුවරට කඩාගෙන වැටුණු මුස්ලිම් පාලකයෝ මේ විශාලා මහනුවර තිබුණු මේ ධාතු චෛත්‍ය පොළවෙන් උඩ කොටස සම්පූර්ණයෙන්ම කඩලා බිඳලා විනාශ කළ දැම්ම පසු කාලීන ඉතිහාසයේ වටිනා සිදුවීම් රැසක්ම සිදු වෙච්ච තැනක් කූටාගාර ශාලාව භික්ෂු ශාසනය භික්ෂුණී ශාසනය අද තියෙන තත්වයට අද භික්ෂුණී ශාසනය නෑ භික්ෂු ශාසනය පවතින ඒ ශාසනය පවතින මූලාරම්භක සිද්ධියක් සිදු වෙච්ච තැනක් භික්ෂුණී ශාසනය ආරම්භ වෙච්ච තැන එතකොට භික්ෂු භික්ෂුණී කියන උභය ශාසනයෙම දීර්ඝ කාලීන පැවැත්මට අඩිතාලම වැටුණු තැන තමයි විශාලා මහනුවර කෝටාගාර ශාලාව කියලා කියන්නේ. එයාද අපි ආන්ගේ උතුම් පින්බිමේ තමයි මේ බොහොම සැනසille ඉඳගෙන ඉන්නේ. ඒ වගේම බුද්ධ චරිතයේ ඊ타මත්ම අසිරිමත් සිදුවීම් රසක් සාසන ඉතිහාසයේ විනය පිටකේ සුවිශේෂී සටහන් ලැබූ තැනක් තියෙනවා නම් ඒ මේ කෝටාගාර ශාලාවයි. ඒ නිසා ඒ අතීත තොරතුරු
අපි ටිකක් දැන කියාගෙන මේ අතීත තොරතුරු දැන කියාගෙන මේ පින්බිමේ සිදු වෙච්ච තාමත්ම වැදගත් සිදුවීම තමයි බුදුහාමුදුරුව මහා කරුණාවෙන් මේ විශාලාවට මහා විනාශයක් වෙච්ච වෙලාවේ ඒ විනාශයෙන් විශාලාව ගලවගත් අවස්ථාව රත්න සූත්‍ර දේශනාව සිදු කරපු අවස්ථාව මේ පින්බිමේදී මගේ බුදුහාමුදුරුව රත්න සූත්‍ර දේශනා කළේ අපි මේ ආවේ ආන්ගේ උත්තම රත්න සූත්‍ර දේශනාව මේ පින්බිමේදී අපි සිදු කරගන්න ඒත් ඊට පෙර ආතුව මේ පිළිබඳව තොරතුරු ටිකක් දැන කියාගෙන අපේ දැනුම අවබෝධයෙන් පළල් කරගෙන ඒ අවබෝධයෙන් මේ භූමියේ වටිනාකම දැනගෙන වන්දනා කළොත් ඒ වන්දනාව අර්ථවත් වන්දනාවක් වෙනවා. ඒත් විශාලා මහනුවර කියන්නේ රටක අගනුවරක්. මොකක්ද රට? නෑ නෑ ඒ අගනුවර තමයි විශාලා. රාජ්‍ය මොකද්ද? වජ්ජි රාජ්‍ය. සොළොස් මහ ජනපදවල වජ්ජි කියන රාජ්‍යයේ අගනුවරයි විශාලා මහනුවර. දැන් රටවල් ගණනාවකට ගියා අගනුවරවල් ගණනාවකට ගියා මතක තියාගන්න ඕනේ ඔවා. තේරුණානේ? දැන් මේ ඉන්නේ එතකොට මොන රටේද? වජ්ජි රටේ ඉන්නේ. වජ්ජි රටේ අගනුවර විශාලා මහනුවර අපි මේ ඉන්නේ. ඒතර වජ්ජි රට කියන්නේ ඉතිහාසයේ පැරණිම සමුහ ආණ්ඩුව පැවතිච්ච රට. සමුහ ආණ්ඩු කියලා කියන්නේ බුදුහාමුදුරුවෝ කාලේ ආණ්ඩු ක්‍රම දෙකක් තිබුණා. දේශපාලනික වශයෙන් රටවල් පාලනය වෙන ක්‍රම දෙකක්. එකක් තමයි රාජාණ්ඩු ක්‍රමය. අනිත් එක සමුහ ආණ්ඩු ක්‍රමය. රාජාණ්ඩු කියලා කියන්නේ එක රජෙක් තමාගේ අනසක යටතේ ඇමති මණ්ඩලයක් ඇතිව රට පාලනය කරනවා. ඒ රජ පරම්පරාව යන්නේ තාත්තගෙන් පුතාට. රාජාණ්ඩු ක්‍රමය. සමුහ ආණ්ඩුව කියන්නේ පිරිසක් එකතු වෙලා සාමූහික තීරණයක් ඇතිව රට පාලනය කරනවා. එහෙම තිබුණු සමුහ ආණ්ඩුවල පැරණිම ඉතාම හොඳ ප්‍රමාණිකූලව සංවිධානය වෙච්ච සමුහ ආණ්ඩුව තමයි වජ්ජි රාජ්‍ය. ඒක කරන්නේ සෑම ගමකින්ම ගමේ මිනිස්සුන්ගේ කැමැත්තෙන් එක නායකයෙක් තෝරනවා. ඒ තෝරන නායකයා රටේ පාලනයට යවනවා. හරියටම අද අපේ රටේ පවතින දේශපාලන ක්‍රමයේ වගේ ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන ක්‍රමයේ අපි අපේ ජනතා නියෝජිතයෝ අපේ කැමැත්තෙන් තෝරගන්නේ. එහෙම තෝරගෙන ඒ ජනතා නියෝජිතය පාර්ලිමේන්තුවට යවන්නේ. ආන් ඒ සංකල්පයේ මූල ආරම්භය. මේකට කියන්නේ ග්‍රාම රාජ්‍ය සංකල්පය කියලා. ගමට රජෙක් ඉන්නවා. හැම ගමකටම රජෙක් ඉන්නවා. ගමේ මිනිස්සු තමන්ගේ රජාව තෝරගන්නවා. එතකොට මේ රාජ්‍ය තිබුණා එවැනි ගම්මාන 7700ක්. එහෙනම් රජවරු කොච්චර ඉන්නේද? 7700. ඒ පමණකටම ඉන්නේ නැතිනේ. රජවරු එතකොට මෙහෙ හිටියා කොච්චරද? 7700. හරියද? 7700. 7 දෙනෙක් පාලකව හිටියා. ඒ 7700 7 දෙනා තෝරලා ඒ සියලු දෙනාම එකතු කරගෙන යන කොහටද? අර දැක්ක අභිෂේක පොකුර ළඟට. ඒ අභිෂේක පොකුර ළඟදී ඒ පොකුරේ පිරිසිදු ජලයෙන් නහවනවා. නහවලා දැක බලාගෙන වැඳ පුදා ගන්නට උන්වහන්සේගේ සම්බුදු සිරුරට උත්තම චීවර පූජාවක් සිදු කරන්නටයි මේ ඉතාම ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් යන්නේ. අපි බොහෝ දුර බැහැර ඉඳලා ආවේ මගේ බුදුහාමුදුරුවෝ තමන් වහන්සේගේ ජීවිතේ මේ වැදගත් සිදුවීම් ගත වෙච්ච ස්ථාන දැක බලාගෙන වැඳ පුදා ගන්නට අද දවසේදී මේ හිමිදිරි උදෑසන අපි සියලු දෙනාම ඉතාම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යන්නේ බෞද්ධයන්ගේ හදවත අතිශයින් කම්පා වෙන අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාවදාල ඒ උත්තම පින්බිම දැසින් දැක බලාගෙන අපේ ගෞරවයේ උපහාරය නමස්කාරය භාග්‍යවත් බුදු පියාණන් වහන්සේට
උදන්නටයි මේ යන්නේ එදා අපට බැරි වුණාට සමහර විට භාග්‍යතුන් වහන්සේ පිරිනුවම් පාවදාල මොහොතේ උන්වහන්සේගේ සම්බුදු සිරුරට චීවරයක් පූජා කරගන්නට අද දවසේ අපි සිටින් සිතලා අද තමයි අපේ භාග්‍යතුන් වහන්සේ පිරිනුවම් පෑවේ උන්වහන්සේගේ සම්බුදු සිරුරට අපි උත්තම චීවර පූජාවක් කරනවා කියලා බෞරු සතුට වෙනවා हरी हरी अम्मा मिला एक बंद ကြောင်မြင့်ကြီးကထားပြီးတော့မြတ်စွာဘုရားတံဝေကပေါ်ခဲ့တဲ့တံဝေကဂါထာ
भिक्षु भिक्षुनी शासन करंट
ඒ භික්ෂු භික්ෂුණී ශාසනවල උපාසක උපාසිකා කියන දෙවර්ගයක් එක්ක සිව්වණක් පිරිසක් ඉන්නවා සම්මා සම්බුද්ධ ශාසනයක් කියන්නේ මෙන්න මේ සිව්වණක් පිරිස ඒ සිව්වණක් පිරිස යම් දවසක ධර්මතර විනයදර භික්ෂු පිරිසක් බවට පත් වෙනවාද ආන් එහෙම වෙච්ච දවසටයි තථාගතයන් වහන්සේ පිරිනිවන් පාන්න කියලා ඔබ වහන්සේ මතක් කළා ස්වාමීනි දැන් ඔබ වහන්සේගේ සිව්වණක් පිරිස ධර්මදරයි විනයදරයි ඔබ වහන්සේ කළ යුතු කාර්යය කරලා ඉවරයි ඒ නිසා කරුණාකරලා පිරිනිවන් පාන්න කියලා මතක් කළා ඒ වෙලාවේ මගේ බුදුහාමුදුරෝ සම්බුදු නුවණින් සිහිපත් කළා උන්වහන්සේ එදා දීපංකර පාමුල අදිෂ්ඨානයක් ඇති කරගත්තා ආන්ගේ අදිෂ්ඨානය මතක් කළා බුද්ධෝහං බෝධිස්සාමි මුත්තෝහං මොචයේ පරේ තින්නෝහං තාරිස්සාමි සංසාර රෝගා මහබ්බය මේවන විට නිවන් මාවතට පිවිසලා නිවන් අවබෝධ කරගෙන නිවන් සුව විඳිනෝ ධර්මදර විනේදර සිවණක් පිරිසක් බිහි වෙලා ඉවරයි ඒ නිසා බුදුවරයෙකු විසින් ලෝක සත්‍යය කෙරෙහි කළ යුතු ඒ බුද්ධ කෘත්‍යය මා විසින් දැන් සිදු කර තිබෙන්නේ කියලා එදා බුදුහාමුදුරෝ කල්පනා කළා හොඳයි එහෙමනම් තථාගතයන් වහන්සේ පිරිනුවන් පාන්නට ඕනේ කියලා එදා සවස ආනන්ද හාමුදුරුව මුණ ගැහුණම ආනන්ද හාමුදුරට මතක් කරනවා ආනන්ද භාග්‍යතුන් වහන්සේ පිරිනුවන් පාන්නට තීරණය කළා මේ වෙලාවේදී ආනන්ද හාමුදුරන්ට මේ කාරණේ අවබෝධ වුණේ නේ මෙච්චර ඉක්මනට බුදුහාමුදුරුව තීරණය කළා කියලා ඊට පහුවෙනිදත් බුදුහාමුදුරෝ ආනන්ද හාමුදුරට මතක් කරනවා ආනන්ද භාග්‍යතුන් වහන්සේ පිරිනුවන් පාන කාලයේ පැමිණ තිබෙනවා කියලා තුන් වතාවක් මේ විදිහට බුදුරජාණන් වහන්සේ මතක් කළා හැබැයි ඒ තුන් වතාවේදීම ආනන්ද හාමුදුරුව මේ කාරණේ බරපතල ලෙස තීරණය කළේ නැහැ ඊට පහුවෙනිද වගේ බුදුහාමුදුරුව කල්පනා කරනවා තව තුන් මාසකින් මම පිරිනිවන් පාන්නට ඕනේ කියලා එහෙම තීරණය කළා වගේ බුදුහාමුදුරුව එදා රජගහනුවරින් ගමන් ආරම්භ කරලා විශාලා මහනුවරට වඩිනවා විශාලා මහනුවරට වැඩම කරලා උන්වහන්සේ සිහිපත් කරනවා සියලුම භික්ෂුන් වහන්සේලාට විශාලා මහනුවරට වඩින්නේ කියලා උන්වහන්සේ විශාලා මහනුවර බේලුව කියන ගම්මානයේ අවසාන වස වසනවා සියලු භික්ෂුන් වහන්සේට අනුශාසනා කරනවා මහණෙනි බේලුව ගමේ ඔබ සියලු දෙනාම වස් වසන්ට කියලා උන්වහන්සේ වස්තු මාසේ මුලින්නේ දිනපතා උදේ සවස සියලු භික්ෂුන් වහන්සේලා කැඳවලා මහණෙනි මෙන්න මේකයි නිවන් මාවත මෙහෙමයි සීලය රකින්නේ සීලය වඩා ගන්නෙ සමාධි උපදවා ගන්නෙ මෙහෙමයි ප්‍රඥාව ලබන්නේ මෙහෙමයි කියලා සීල සමාධි ප්‍රඥා